හලෝ අපි අපේ පේපර් එකේ තුන්වෙනි පේපර් එකේ දෙවෙනි කොටසේ ඩිස්කෂන් එක තමයි කරන්න යන්නේ. දෙවෙනි සෙකන්ඩ් පාර්ට් එක අපි එදා 25 වෙනි ප්‍රශ්නෙන් නැවැත්තුවා. එතකොට අපි 26 වෙනි ප්‍රශ්නේ ඉඳන් අද කරමු. 26 වෙනි ප්‍රශ්නේ තියෙන්නේ උෂ්ණත්වය ප්‍රතිරෝධය සම්බන්ධ සමීකරණය. ඉස්සෙල්ලා හැමෝම ලියා ගන්න. උෂ්ණත්වය ප්‍රතිරෝධය සම්බන්ධ වෙන සමීකරණය තමයි R θ සමානයි R θ සමානයි R not පරක් 1 ධන ඇල්ෆා θ. දැන් මේක කරලා නැති කෙනෙක්ට උනත් මේක ලියාගෙන මේකෙන් ගණන් හදන්න පුළුවන්. මම ඉස්සෙල්ලා කියන්නම්. මේ R θ කියන්නේ ඒ අපි සලකන උෂ්ණත්වයේදී ප්‍රතිරෝධය. මේ R not කියන්නේ सेल्सियस अंशක බිඳුවේදී ප්‍රතිරෝධය විතරයි. එතකොට මේක නියතයක්. θ කියන්නේ පවතින උෂ්ණත්වය. present temperature එක පවතින උෂ්ණත්වය. ඇල්ෆා උෂ්ණත්ව ප්‍රතිරෝධ සංගුණකය උෂ්ණත්ව ප්‍රතිරෝධ සංගුණකය coefficient of resistance of temperature. R θ කියන්නේ පවතින උෂ්ණත්වයේදී ප්‍රතිරෝධය. පවතින උෂ්ණත්වයේදී ප්‍රතිරෝධය. resistance at present temperature. එතකොට අපිට ඕනම වෙනවක අවස්ථා දෙකකට දුන්නොත් මේ R not දාන නියතාංගයක් මේක වෙනස් වෙන්නේ නැහැ. R not මයි නියතාංගයක් එන්නේ. මෙතනට දාන උෂ්ණත්වය වෙනසක් නෙවෙයි පවතින උෂ්ණත්වය. මේ සෙල්සියස් අංශක බිඳුවේදීනේ දැන් හැමතිස්සෙම ටීට ගන්නේ. දැන් අපි 50 කිව්වොත් 50න් බිඳුවක් අඩු කරලා. එතකොට මෙතනට දාන්නේ 50. 30 දී කිව්වොත් 30න් බිඳුවක් අඩු කරලා මෙතනට දාන්නේ 30. ඒ නිසා පවතින උෂ්ණත්වය මෙතනට දාන්නේ උෂ්ණත්ව වෙනසක් කියන එක නෙමෙයි. එන අවස්ථා දෙකකට මේක දීලා තියෙන්නේ බලන්න. ගාන කියනවා සෙල්සියස් අංශක 10 දී ප්‍රතිරෝධය දීලා 50 දී ප්‍රතිරෝධය දීලා තියෙන උෂ්ණත්ව ප්‍රතිරෝධ සංගුණකය අහනවා. එහෙනම් 10 දී අපිට අගේ දීලා තියෙන ඕම් 5යි. ඔය වගේ සෙල්සියස් අංශක 50 දී ඕම් 10යි. එතකොට මෙතනට R not මයි ඉන්නේ. ඒකේ වෙනසක් නැහැ. 1 ධන ඇල්ෆා θ වෙනුවට දාන්න මෙතන 10. මෙතන 1 ධන ඇල්ෆා θ වෙනුවට දාන්න 50. සමීකරණ දෙක බෙදන්න. එතකොට මෙතනින් එන්නේ දෙකෙන් එකයි සමානයි 1 ධන 10යි ඇල්ෆා. මෙතනට එන්නේ 1 ධන 50යි ඇල්ෆා. එතකොට මේක හරස් ගුණ කරන්න 1 ධන 50යි ඇල්ෆා සමානයි 2 ධන 20යි ඇල්ෆා කියලා එනවා. එතකොට 30යි ඇල්ෆා සමානයි 1යි. ඒ කියන්නේ ඇල්ෆා සමානයි 1 බෙදීම 30යි. මේ විදිහටයි ඕනම උෂ්ණත්ව ප්‍රතිරෝධ සංගුණකයක රේඛීය ප්‍රසාරණ සංගුණකයක පරිමාප ප්‍රසාරණ සංගුණකයක ඒකක වෙන්නේ සෙල්සියස් අංශකයට එහෙම නැත්නම් කෙල්විනයට. අපි යන් 27 වෙනි ප්‍රශ්නෙට 27 වෙනි ප්‍රශ්නේ තියෙන්නේ චුම්බක ක්ෂේත්‍රයක හරීම ලේසි ගානක්. ඉස්සෙල්ලා මම මේ කියන එක ලියා ගන්න. සමාන්තර කම්බිවල එකම දිශාවට ධාරාව ගමන් කරන විට when the current goes same direction to the parallel wires. සමාන්තර කම්බිවල එකම දිශාවට ධාරා ගමන් කරන විට ආකර්ෂණ බල ක්‍රියා කරයි. They have attraction forces. ඊළඟ විරුද්ධ දිශාවට ධාරා ගමන් කරන විට when they have opposite direction current they have repel force. විරුද්ධ දිශාවට යන විට විකර්ෂණ බල ක්‍රියා කරයි. දැන් බලන්න ගානේ තියෙන්නේ මෙන්න මේ වගේ එකක්. මේ ක්‍රොස් කියලා අඳින්නේ තලයට ලම්බකව ඇතුළට. මේ හතරම ක්‍රොස් තලයට ලම්බකව ඇතුළටයි තියෙන්නේ. උන දැන් මෙහෙම වයර් හතරක් තියෙනවා. වයර් හතරෙම තලයට ලම්බකව ඇතුළට කරන්ට් එක යනවා. හැබැයි ඕගොල්ලෝ දන්නවා ළඟ තියෙන වයර් එකකින් වැඩි ශේෂ්ත්‍රයක් දෙනවා බලයක් වැඩි. ඈත තියෙන වයර් එකෙන් බලයක් අඩුයි ශේෂ්ත්‍රයක් අඩුයි. ඒකට හේතුව සමීකරණය ලියන්නේ F සමානයි BI. B කිව්වේ චුම්බක ක්ෂේත්‍රය. එතකොට
ළඟ තියෙන කම්බියේ ශේෂ්ත්‍රය වැඩි වුණොත් බලයක් වැඩි වෙනවා. ඒ විදිහට. දැන් බලන්න අපෙන් අහන්නේ මෙන්න මේ P කියන කම්බිය මත සංප්‍රයුක්ත බලය. දැන් මේක සමචතුරස්‍රයක තියෙන්නේ. එතකොට මේ දුරයි එකයි. මේ දෙන්න අතර තියෙන මේක තමයි P කම්බිය. මේ දෙන්න අතර තියෙන ආකර්ෂණ බලයක් මෙහා මෙහාට ආකර්ෂණය වෙනවා. ඊට සමාන බලයකින් මෙහා මෙහාටත් ආකර්ෂණය වෙනවා. මොකද මේක සමචතුරස්‍රයක තියෙන මේ කම්බි දෙකයි මේ කම්බි දෙක අතර දුර සමානයි. ඊට පස්සේ ඒවා ඊතල වලින් පෙන්නනවා සමාන ඊතල වලින්. ඊළඟට මෙන්න මේ විකර්ණයේ තියෙන කම්බිය එයා ඇතින් තියෙන්නේ. ඒ දෙන්නගේ එකම දිශාවට ඇතුළට කරන්ට් එක යන්නේ සාකර්ෂණ බල. දෙන්න යා කරන රේඛාවේ තමයි මේවා තියෙන්නේ. හැබැයි මේ බලය ඇතින් තියෙන නිසා මේක පොඩි. දැන් ඕගොල්ලෝ දන්නවා මොකද්ද වෙන්නේ කියලා සංප්‍රයුක්ත බලය කොයි පැත්තටද කියලා නිකම්ම මේකෙන් තේරෙනවා. සමාන බල දෙකක් මේ බල දෙක සමානයි. සමාන බල දෙකක් තිබ්බොත් සංප්‍රයුක්තය හරි මැදි යනවා. ඒ කියන්නේ හරියට මේ මැදි යනවා. ඒකට තව එකකුත් එකතු වෙනවා. ඒ නිසා මේකේ මුළු සංප්‍රයුක්ත බලයම මම මේ කතා කරන මෙන්න මේ රේඛාව දිගේ පහළට යනවා. ඒක හරීම පහසුයි. හැබැයි ඉතින් ඔය එකම දිශාවට යනකොට ආකර්ෂණ බල විරුද්ධ දිශාවට යනකොට විකර්ෂණ බල කියන එකයි දැනගන්න තියෙන්නේ. ඒ නිසා උත්තරේ වෙන්නේ 3. අපි ඔය එකම 28 වෙනි ගානට යමු. බලන්න 28 වෙනි ගානේ ඩි බ්‍රොග්ලි තරංග ආයාමය ගැන තියෙන්නේ. මම මේක ඉස්සෙල්ලත් මතක් කරුවා ඩි බ්‍රොග්ලි තරංග ආයාමයේ ක්‍රම 3කට ලියනවා. එකක් තමයි ගම්මිතාවේ ආශ්‍රය. ෆස්ට් පේපර් එකේ ඩිස්කෂන් එක හැමෝම බලන්න. ඒකේ මේක ඔක්කොම තියෙනවා. මේ ස්කන්ධයේ මේ වේගය එහෙම නැත්නම් ලක්ෂයකදී ප්‍රවේගය. අනිත් එක තමයි චාලක ශක්තිය ආශ්‍රය. චාලක ශක්තිය ආශ්‍රය ලියනකොට එන්නේ 2 km වල වර්ගමූලය. අනිත් එක තමයි h සමානයි 2 qvm වල වර්ගමූලය මේ තියෙන විභවාන්තරය ආශ්‍රය. මෙන්න ඩි බ්‍රොග්ලි තරංග ආයාමයේ මේ තියෙන ඩි බ්‍රොග්ලි තරංග ආයාමයේ ලියන ක්‍රමයේ h ප්ලාන්ක් නියතය මේ h ප්ලාන්ක් නියතය ස්කන්ධය u ප්‍රවේගය. එතකොට මෙතන k චාලක ශක්තිය මේ k කිව්වේ චාලක ශක්තිය k චාලක ශක්තිය කයිනටික් එනර්ජි. මේ q කිව්වේ ආරෝපණය මම කැපිටල් q ලියන්නම්. එතකොට මේ charge ආරෝපණය v විභවාන්තරය m ස්කන්ධය දන්නවා ආරෝපණය. එතකොට මේ ක්‍රම තුනට තමයි ඩි බ්‍රොග්ලි තරංග ආයාමයේ ඔයගලන්ට A level syllabus එකේ තියෙන්නේ. මේ ක්‍රම තුනෙන් තමයි ප්‍රශ්න අහන්නේ. කෙමිස්ට්‍රි වලටත් වැදගත් මේ තුනමයි, ෆිසික්ස් වලටත් මේ තුනම විතරයි වැදගත් වෙන්නේ. එතකොට දැන් ගණන් හදනකොට පුතාට කෙමිස්ට්‍රි වල විභවාන්තර වලින් ගණන් හදන්න දෙන්නේ නැහැ. ෆිසික්ස් වල එනවා චාලක ශක්තිය දුන්නොත් විභවාන්තරය දුන්නොත් මේක. හැබැයි මෙවන සමීකරණය ලිව්වත් බලන්න ස්කන්ධය අඩුයි නම් ස්කන්ධය තියෙන යට ස්කන්ධය අඩු එක්කෙනාගේ තමයි ඩි බ්‍රොග්ලි තරංග ආයාමය වැඩි. දැන් අපිට දීලා තියෙන්නේ ස්කන්ධ ඇල්ෆා වල දීලා තියෙනවා, නියුට්‍රෝන එකේ දීලා තියෙනවා, ප්‍රෝටෝන එකේ දීලා තියෙනවා, ආපහු ඉලෙක්ට්‍රෝන එක දීලා තියෙනවා. මේ බීටා අංශුවක් කියන්නේ ඉලෙක්ට්‍රෝන. ඒතර ස්කන්ධයේ වැඩිම කාගෙද කියලා බලුවොත් ස්කන්ධයේ වැඩිම මේ මම මෙතනින් හැමෝගෙම m කියලා දාන්නම්. එතකොට මේ තියෙන ස්කන්ධයේ වැඩිම ඇල්ෆා වල. මොකද ඇල්ෆා කියන්නේ හීලියම් න්‍යෂ්ටි කවුරුත් දන්නවා. ප්‍රෝටෝන 2 නියුට්‍රෝන 2 2p දාන 2e. ඊළඟ නියුට්‍රෝන එක හැදෙන්නේ ප්‍රෝටෝන එකයි නියුට්‍රෝන එකයි එකතුවෙන්. ඒකෙන් තමයි charge එක නියුට්‍රල් වෙලා යන්නේ. එතකොට නියුට්‍රෝන එකේ ප්‍රෝටෝන එක නියුට්‍රෝන එක දෙක නියුට්‍රෝන එකේ ප්‍රෝටෝන එකයි ඉලෙක්ට්‍රෝන එකයි දෙකක් තියෙනවා. ප්‍රෝටෝන ඉලෙක්ට්‍රෝන එකතු වෙලා නියුට්‍රෝන හැදෙනකොට එතකොට මේකේ මුළු ස්කන්ධය ප්‍රෝටෝන ඉලෙක්ට්‍රෝනයට ඉලෙක්ට්‍රෝන ස්කන්ධයත් එකතු වෙනවා. නියුට්‍රෝන එක හැදෙනවා. ප්‍රෝටෝන ස්කන්ධයට ඉලෙක්ට්‍රෝන ස්කන්ධයත් එකතු වෙනවා. හැබැයි මෙතන ප්‍රෝටෝනික ස්කන්ධය විතරයි. සමය වෙන්නේ. බීටා කියන ඉලෙක්ට්‍රෝනික ස්කන්ධයක තමයි අඩුව. හැබැයි ස්කන්ධය අඩු වෙනකොට ලැම්ඩා වැඩි වෙනවා. එහෙනම් ඩි බ්‍රොග්ලි තරංග ආයාමයේ දිනකොට ඔය සම්බන්ධයම අනිත් පැත්ත හැරීගෙන යනවා. ඇල්ෆා නියුට්‍රෝන
ප්‍රෝටෝන්. එතකොට ඩි බ්‍රොග්ලි තරංග ආයාම වැඩිම ස්කන්ධය අඩුම වෙන ඉලෙක්ට්‍රෝනය තමයි වෙන්නේ. නැත්නම් බීටා නිෂ්ක්‍රිය. ඒ නිසා ඒකේ 28 උත්තරේ වෙන්නේ 3. දැන් වැදගත් වෙන්නේ A level exam එකට මෙන්න මේ සමීකරණ 3. ඩි බ්‍රොග්ලි තරංග ආයාමයේ ලියන ක්‍රම 3ක් තියෙනවා. There are 3 types write the ඩි බ්‍රොග්ලි wavelength. 1 2 3 මේ දෙක තුනම ලියා ගන්න. ඊළඟට 29 වෙනි ප්‍රශ්නයට යමු. ඒකේ අර corrections වල ඔයගලන්ට මම ආපහු corrections තියනවා කියලා ඉවුවා. අන්න ඒකේ උත්තරයක් ඔය තියෙන්නේ. එකත් හරිම ලේසි ගුරුත්වාකර්ෂණ බලයයි වෘත්ත චලිතයයි විතරයි දැනගන්න තියෙන්නේ. දැන් නැති අය ලියන්න. ඕනෑම වස්තුවක් වෘත්තයක ගමන් කරන විට කේන්ද්‍රයේ දිශාවට x සමානයි m යොදන්න. use f equals ma towards m. උඩ ඔක ත්වරණය වෙන්නේ කීයද කියලා මම මෙතන ලියන්නම්. ඔන්න බලන්න. දැන් මේ ගානේ මෙහෙම කුඩා ස්කන්ධයක් තියෙනවා. එක ස්කන්ධයක් මේ m. අනිත් ස්කන්ධයේ කැපිටල් m මේගොල්ලන්ගේ අරයන් අපිට දීලා තියෙනවා ගාන. කුඩා එක්කෙනා කරකින අරේ මෙන්න මෙතන ඉඳලා මෙතනට අරේ සිම්පල් ආ. මෙතන ඉඳලා මෙතනට අරේ කැපිටල් ආ. ඔය විදිහට. දැන් ගාන අහන්නේ සිම්පල් m වස්තුවේ කාලාවර්තය. සිම්පල් m වල කාලාවර්තය ඇහුවොත් සිම්පල් m ටයි f සමානයි මේ දාන්න. එතකොට අපිට ගණන් වලදී ගුරුත්වාකර්ෂණ බලය ලකුණු කරන්න වෙනවා. මේ ස්කන්ධ දෙක විතරමයි දැන් විශ්වයේ තියෙන්නේ කියලා ගාන හදන්න. මේ ස්කන්ධ අසමාන වුණාට ඒගොල්ලන්ගේ බල සමානයි. බලය ලියන්නේ කොහොමද කියලා දන්නවා. මේ f ලියන්නේ gmm බෙදීම දුරේ වර්ගය ආර්ධනාර වල වර්ගය. එතකොට සිම්පල් ලිම්ගේ කාලාවර්තය අහන නිසා මම කිව්වා මේ වෘත්ත චලිතය කියන්නේ සිම්පල් ලිම්ට කේන්ද්‍රයේ දිශාවට f equals ma දාන්න. හැබැයි ඒ දානකොට මම මෙන්න මේ වලගේ ලියන එක්කෝ v වර්ගයේ බෙදීම නැත්නම් ආරෝමික වර්ගය. දැන් කෝණික ප්‍රවේගය හරි කාලාවර්තය හරි යවුවොත් ඔමේකට යන්නේ. මොකද කාලාවර්තයේ තියෙන ඔමේගාගේ අස්සේ. දැන් හරි. දැන් ආදේශ කරන්නයි තියෙන්නේ. හැබැයි f ලකුණු කෙරුවට පස්සේ නැවත පල්ලයට mg ලකුණු කරන්න බෑ. මොකද හැමෝම දන්නා f කියන්නේ mg dash. පෘථිවියදී නම් mg. ඒ කියන්නේ ඔය එකම බර ලකුණු වෙනවා. නැවත පල්ලයට mg ලකුණු කරන්න බෑ පෘථිවිය යටින් තියනවා කියලා. ඒකට හේතුව මේ විශ්වයේම තියෙන මේ ස්කන්ධ දෙක විතරයි කියලා ගණන් හදන්න. එතකොට බලන්න කැපිටල් G උත්තරේට තියෙනවා. කැපිටල් G උත්තරේට නැති අවස්ථාවල අපි ගන්නවා gm සමානයි gr වර්ගය කියලා. gm සමානයි gr වර්ගය කියලා ගන්නවා. හැබැයි හොඳට මතක තියාගන්න අපි ඒ කියන ඔය අගේ ගන්නේ අපිට g නැති වෙලාවට විතරයි. එතකොට ගුරුත්ව ශේෂ්ත්‍ර වල වැදගත් වෙන්නේ මෙන්න මේ සමීකරණ තුන. මේකයි ගුරුත්වාකර්ෂණ බලය. හැබැයි මෙන්න මේක ගන්නේ අපිට කැපිටල් G නැති වෙලාවට. දැන් එහෙනම් සිම්පල් m ටයි දාන්න ගුරුත්වාකර්ෂණ බලය ලියනවා g කැපිටල් m සිම්පල් m බෙදීම කැපිටල් r දාන සිම්පල් r වල වර්ගය. උත්තර මතක තියාගන්න ගුරුත්වාකර්ෂණ බලය ලියනකොට ස්කන්ධ දෙක අතර දුරයි ලියන්නේ. ස්කන්ධ කේන්ද්‍ර අතර දුර තමයි එන්නේ. සිම්පල් m ටයි දාන්නේ කාලාවර්තය නිසා මෙතනට ආරෝමික වර්ගය දාන්න. හැබැයි මෙතනට r දානකොට කැරකෙන වෘත්තය ආරේ දාන්න. මෙයා කරකෙන්නේ අර සිම්පල් ආ වෙච්ච වෘත්තය. කැපෙන පද කපන්න. හැබැයි ඔමේගා කියන්නේ 2 බෙදීම කැපිටල් T. ඊටු ටික මම මෙතනින් හදන්නම්. එහෙනම් දෙපැත්තෙම වර්ගමූල ගත්තා නම් ලේසි. G කැපිටල් M බෙදීම r ධන r කියලා එනවා. මේකේ වර්ගමූල ගන්නකොට වර්ගේ නැති වෙනවා. මෙතනට එනවා r වල වර්ගමූලයක්. ඔමේගා වර්ගයේ වර්ගමූලය කියන්නේ ඔමේගා. හැබැයි ඔමේගා කියන්නේ 2 බෙදීම t. එහෙනම් gm බෙදීම r මේ සම්පූර්ණ එකට වර්ගමූල දාන්න පුළුවන්. බෙදනකොට වැඩි කරනකොට එක වර්ගමූලයක් ඇතුළට දාන්න පුළුවන්. සමානයි කැපිටල් r තන සිම්පල් r වලක් ඔමේගා. ඔමේගා කියන්නේ 2 බෙදීම කැපිටල් t මේ කිව්වේ කාලාවර්තය.
එහෙනම් අපෙන් ගානේ හැවේ t. එහෙනම් t වල උත්තරේ ඉන්නේ බලන්න. කැපිටල් R දන සිම්පල් R වරක් R බෙදීම GM වල වර්ගමූල. ওই විදිහට එන්න ඕනේ. ඔයගොල්ලෝ කරෙක්ෂන්ස් වල මම මේ වගේ දීලා තියෙනවා. මෙතන 25 එක තියෙනවා. t සමානයි 25 කාලාවර්තයට කොහොමද 25 එනවා. එහෙමත් උත්තර තෝරන්න පුරුදු වෙන්න. සංඛ්‍යාතයවොත් 1/25 කොහොමත් හැමතිස්සෙම එනවා. කාලාවර්තයවොත් 25 වරක් කියලා ගුණාකාරයෙන් එන්නේ. එහෙමත් උත්තර තෝරන්න මතක තියාගන්න. ඒතකොට කෙටි ප්‍රශ්න වල උත්තර සමානව අයින් කරන්න පුළුවන් බලපු ගමන්. ඊළඟට 30 වෙනි ගානට යමු. දැන් ඕගොල්ලන්ට මේවා නැවත රිපීට් කර කර බලන්න පුළුවන් මම ඔය කියපුවා. ත්වරණයේ ආගේ. ඒක ගන්නෙ කොහොමද? කොයි පැත්තද f සමාන එන්නේ? ඒක රිපීට් කර කර බලන්න. ඊළඟට යමු 30 වෙනි ගානට. 30 වෙනි ගානේ ඒක දැනගන්න හරිම ලේසි එකක් තියෙන්නේ. මේක ඔය හැම එකක්ම මම මේ එකපාර කියන ඒවා පළවෙනි ඩිස්කෂන් එකේදී එන හැටි එහෙම කිව්වා. දැන් ඔය ඩිබ්‍රොග්ලි තරංගායාමයේ සමීකරණ තුනේ නැටි ඔප්පු කරලා පෙන්නුවා පළවෙනි ඩිස්කෂන් එකේ පළවෙනි පේපර්. ඒක YouTube එකේ මම තාමත් තියෙනවා මකන්න නැතුව පුතාට ඒක බලන්න පුළුවන් ඉන්නේ කොහමද කියලා. හැමෝම මේ පළවෙනි පේපර් එකේ ඩිස්කෂන් එකක් බලලා දෙවෙනි පේපර් එකේ ඩිස්කෂන් එකට එන්නේ. මේ කරන ඩිස්කෂන්ස් ඔක්කොම බලන්න. රයිට් 30 වෙනි ප්‍රශ්නේ මෙන්න මේක මතක තියාගන්න. ඉලෙක්ට්‍රොනික්ස් වලදී සුළු කරන්න නැත්නම් ඔයගලන්ට සත්‍යතාවක් වඳින්න වෙයි. ඒකට ගණන් හදන්න හම්බෙන්නේ ලොකු වෙලාවක් යයි. a.a plus a bar a plus a bar මෙන්න මේ ටික ඉස්සෙල්ලා මතක තියාගන්න. එකම જાතිය කොච්චර එකතු කරුවත් ಗುಣ කරුවත් උත්තරේ ඒකමයි. a.a bar 0 a plus a bar කිව්වොත් 1. ඊළඟට a.b වල බා එක දෙකට කඩන හැටි ආපහු a plus b වල බා එක දෙකට කඩන හැටි හොඳට මතක තියාගන්න. මෙතන ඩොට් තිබිලා දෙකට කඩුවොත් ප්ලස් වෙනවා, ප්ලස් තිබිලා දෙකට කඩුවොත් ඩොට් වෙනවා. ආපහු දැන් අනිත් එක තමයි a ඩබල් බාර් කිව්වොත් උත්තරේ a. ඔය ටික විතරයි දැනගන්න තියෙන්නේ හැමතිස්සෙම. හැබැයි ඔය ටික දැනගන්න ඕන. දැන් අපිට මෙන්න මෙහෙම දීලා තියෙනවා අගයන්. මෙතනලුත් එනවා ආපහු මෙතනලුත් ඔය වගේ එකක් වෙනවා. මේ not gate ගහලා තියෙන්නේ. මේ d මේ a කියලා තියෙනවා. එතකොට මේ ගාන දැන් හරිම ලේසි වෙනවා ඕගොල්ලන්ට. මේ not gate ගහලා තියෙන්නේ. මේ සම්බන්ධ නැහැ කියලා පෙන්නලා තියෙන්නේ. ඊට පස්සේ මෙතනින් ගහලා තියෙනවා o gate එකක් වුණා. ඊට පස්සේ මෙතනින් ගහලා තියෙනවා nan කියන gate එකක්. මේ දෙක එක්කව කරලා නැවත මෙතනින් අරන් තියෙනවා gate එක. and gate එකට මේ set තමයි අහන්නේ. දැන් සුළු කරගෙන යන්න. b වලින් වයර් එකක් ආවොත් තාම b මේක පවුනාට පස්සේ b බා මේ not gate එකක් මෙතනට එනවා b බා. ඔය වගේ මෙතන a මෙතනට එනවා a බා. not gate එක පවුන. මේකේ ෆන්ක්ෂන් එක dot මේ රවුගේ ෆන්ක්ෂන් එක dot මෙතනින් එළියට යනවා a bar dot b bar. හැබැයි මතක තියාගන්න not එකක් තිබ්බොත් සම්පූර්ණ එකේ බාර එක තමයි යන්නේ. ඔන්න මේ පැත්ත හරි. එතකොට මෙතනින් යනවා a bar dot b bar වල සම්පූර්ණ එකේ බාරය. ඊළඟට යට යන්න. මේ යන්නේ a bar මේ යන්නේ b bar ඔය වගේම. එතකොට මෙතනට එනවා a bar dot b bar වල එකතු. මේකේ ෆන්ක්ෂන් එක ප්ලස්. දැන් මේක පොඩ්ඩක් සුළු කරගමු. මේ තියෙන්නේ බලන්න මේක දෙකට කඩමු. a double bar plus b double bar. ඒ කියන්නේ මේ තියෙන්නේ a plus b. a double bar කිව්වේ a ට b double bar කිව්වේ b ට. ඊට මෙතනට යන්න. මේකත් දෙකට කඩමු. එතකොට මෙන්න a double bar dot b double bar a double bar dot b double bar a කිව්වේ a dot b. එහෙනම් දැන් මෙතනට අන්තිමට යන්නේ මේකේ ෆන්ක්ෂන් එක dot. එහෙනම් මේක ඉස්සරහට අරයියා මෙතනින් යනවා a plus b වරක් a dot b. මේක ගුණ කරන්න a වරක් ab මෙයා මෙයාගෙන් ගුණ කරුවා මෙයා මෙයාගෙන් ගුණ කරන්න. plus ab වරක් b. ගුණ කරද්දි කවුරු ඉස්සරහට කවුරු පස්සට දැම්මත් කමක් නැහැ. දැන් මෙතන තියෙනවා a dot a කිව්වේ a b dot b කිව්වේ b. එතකොට ab plus ab කියලාමයි එන්නේ. එහෙනම් ab එකක් එළියට ගන්න. 1 plus 1 කියලා එන්නේ. 1 plus 1 කියන්නේ ඉලෙක්ට්‍රොනික්ස් වලදී 2 නෙමෙයි. මේ තියෙන පළවෙනි වයර් එක කරන්ට් එක ඇවිල්ලා දෙවෙනි වයර් එක කරන්ට් එක ගියොත්
එකතු වෙන වයර් එකේ කරන්ට් එක යනවා. ඒතර උත්තරේ 1යි. උත්තරේ ඉන්නේ 1 + 1 කිව්වේ 1. ඒ නිසා A B කියන්නේ n කියන එක උත්තරේ වෙන්නේ 3යි. ඊළඟට අපි යම් 31 වෙනි ප්‍රශ්න ඩිස්කෂන් එකට 31 වෙනි ප්‍රශ්නේ බලන්න තියෙන විදිය ඒක ඉස්සෙල්ලා හැමෝම මම මේ කියන එක ලියා ගන්න. මේක දැන් ගොඩක් පාරක් ඩිස්කෂන්ස් වලදී කිව්වා දාරිච්චක හරහා සරල ධාරා ගමන් නොකරයි. දාරිච්චක හරහා සරල ධාරා ගමන් නොකරයි. ඊළඟට ලියන්න හැමෝම ප්‍රතිරෝධ සඳහා විභව බෙදන මූලධර්මය. ප්‍රතිරෝධ සඳහා විභව බෙදන මූලධර්මය. Potential divide for the resistors. මයික්‍රෝෆැරඩ් 2යි මයික්‍රෝෆැරඩ් 1යි ගබඩා වෙන ආරෝපණයක් ගැන තමයි ගානේ අහන්නේ. බලන්න මෙතන වෝල්ට් 27යි. ඉස්සෙල්ලා මතක් කරලා ඉන්නම් කාට හරි අමතක නම් විභව බෙදන මූලධර්මයේ මේ බලන්න ප්‍රතිරෝධ වලට මේ බැටරියක් තිබිලා මේ ප්‍රතිරෝධ දෙක ශ්‍රේණිගත වෙන්න තිබ්බොත් මේක R1 මේක R2 නම් කරන්ට් එක යන්නේ කොහොමවත් මේ උඩින් නම් පල්ලෙහාට ඒක ධනාත්මකයෙන් ඉහළට යන්නේ. ඒ කරන්ට් එක යන දිශාවටයි ලියන්නේ A B C. මේ හරහා විභව බෙදන විභව අන්තරය ලියන්නේ බලන්න VAB ලියවෙන්නේ මම මෙතනින් ලියන්නම් VAB ලියන්නේ V බෙදන්න ප්‍රතිරෝධ දෙකේ එකතුවෙන් අපේ ලක්ෂ දෙකට මැද වෙන ප්‍රතිරෝධයම වැඩි කරන්න. ඊළඟට මේ හරහා ලියවෙන්නේ VBC මාරු කරලා ලියන්න බා කරන්ට් එක යන පැත්තට යන්නේ මේ විවෘත පරිපථ වල කරන්ට් එක යන්නේ නැහැ මේ වයර් වල කරන්ට් එක යන්නේ නැහැ. නිසා VBC ලියවෙන්නේ මුළු විභවාන්තරයේ බෙදන ප්‍රතිරෝධ වල එකතුවෙන් වැඩි කරන්න අපේ ලක්ෂ වලට මැද වෙන ප්‍රතිරෝධය. දැන් දාරිච්චක වලදී පුතාලට මතකයි දැන් ප්‍රතිරෝධ වලදී නම් අපේ ලක්ෂ වලට මැද වෙන ප්‍රතිරෝධයෙන්මයි වැඩි කරන්නේ. දාරිච්චක වලදී වැඩි කරන්නේ මාරු කරනවා. ඒකට හේතුව V කියන එක C ට ප්‍රතිලෝම. එහෙම කරන්න හේතුව V කියන එක R ට අනුලෝම. V = R. හරි. දැන් අපේ ගානට යා. කාටත් තේරෙනවා මේ ලක්ෂ්‍ය x නම් මේ ලක්ෂ්‍යත් x මේ ලක්ෂ්‍ය y නම් මේ ලක්ෂ්‍යත් y මේ දෙන්න ගහලා තියෙන එකම ලක්ෂ්‍ය වලට 8යි සමාන්තරගතයි 8යි කියන්නේ 4යි. එහෙම ලියනකොට සමග ප්‍රතිරෝධය කැමතික් උඩින් ලියන්න පුළුවන්. මෙතනින් එනම් 4 දාන්න. කැමති නම් උඩින් ලියන්න පුළුවන්. ඔය වගේම දැන් මම මේක y කියලා ගත්තොත් මේක q කියලා ගත්තොත් මෙතෙන් දැන් මෙතනට යද්දිත් y වයර් එක දිගේ යද්දි වෙනස් වෙන්නේ නැහැ. ඉලෙක්ට්‍රොනික ඩිවයිසස් හම්බෙන්නේ නැත්තම් වෙනස් වෙන්නේ නැහැ. මේ දෙක සමාන්තරගතයි කියලා තේරෙනවා. 6 6 කියන්නේ 3යි. ඒ 3 දාන්න පුළුවන් මෙතන. දැන් බලන්න හරි ලේසි. කරන්ට් එක යන්නේ කොයි පැත්තටද කියලා බලමු. මේ ස්විච් එක ඔන් කරුවාම තමයි ගාන අහන්නේ. දැන් මෙතනින් එනවා කරන්ට් එක මම I කියලා කියන්නම්. මෙන්න I එනවා. මේක දිගේ මෙහාට යන්න බෑ දාරිච්ච කරා යන්නේ නැහැ. යන්නේ නැත්තම් ආයි හිතේ තැන්න කරන්ට් එක කරකිලා එන්න බැරි නම් යන්නෙත් නැහැ. මේ කරන්ට් එක එළියට යන්නේ නැවත කරන්ට් එක ඇතුළට එන්න පුළුවන් නම් විතරයි. එතකොට මේ පැත්තට ගිහිල්ලා එන්න බෑ මේ දාරිච්චකෙන් සරල ධාරා ඩිස්කනෙක්ට් කරනවා. දාරිච්ච කරා සරල ධාරා යන්නේ නැහැ. ඒ නිසා මේ පරිපථයේ කරන්ට් එක යන්නේ. ඒ නිසා මේ ලක්ෂ්‍යය x නම් මේ ලක්ෂ්‍යය මම y කියලා ගත්තොත් දැන් මෙතනත් x මෙතනත් y. හැබැයි ධාරා ගමන් නොකරන ප්‍රතිරෝධ කම්බි කෑලි වගේ දැන් මේක හරහා කරන්ට් එක යන්නේ නැහැ. ඒ නිසා මේ ප්‍රතිරෝධය කම්බි කෑල්ලක් වගේ. ඒ නිසා හොඳට තේරෙනවා මෙතන x නම් මෙතනත් x මෙතන y නම් මෙතනත් y xy අතර විභවාන්තරය වෙන්නේ 27යි. එහෙනම් මේක හරහා වෙන්නේ වෝල්ට් 27යි. මේක හරහා 27 කියන්නේ මේ ධාරා ගමන් නොකරන ප්‍රතිරෝධ කම්බි කෑලි වගේ මේක කම්බියක් වගේ. එහෙනම් මේක හරහා තියෙන්නේ 27යි. එහෙනම් මෙන්න මේක හරහා q = cv දාපු ගමන් c කියන්නේ 1යි v කියන්නේ 27යි. එයාගේ උත්තරේ කීයද කියලා එනවා මයික්‍රෝකූලොම් 27. ඔන්න එයාගේ ගබඩා වෙන ආරෝපණය ලියාගත්තා.
ඊළඟට යම් මේකට දැන් මේ එන I කරන්ට් එක මෙන්න මේ I කරන්ට් එක මෙහෙට යන්නේ මේ පැත්ත දාර්ශකයේ තියෙනවා මෙතනට එයි. මෙතනට ඇවිල්ලා මේ පැත්තට යන්න බෑ. ඇයි මෙතන දාර්ශකයක් කැපැසිටර් නැවත් තියෙනවා කරන්ට් එක මෙහෙ යනවා. මේ යනවා මෙහෙට යන්න බෑ නැවත කැපැසිටර් එකක් තියෙනවා. ඒකෙන් ඩිස්කනෙක්ට් වෙනවා මේ පැත්තට යන්න. දැන් හරිද බලන්න. දැන් එහෙනම් විභව බෙදන මූලධර්මයේ දාන්න මේ ප්‍රතිරෝධක ශ්‍රේණිගතයි 4යි 3යි ශ්‍රේණිගතයි. ඒකට හේතු එකම කරන්ට් එක යන්නේ. අපිට 3 හරහා විභවාන්තරය ඕනේ නම් අපි කියන්නේ 27 බෙදන්න මේක හරහා විභවාන්තරය ලියාගමු. 27 බෙදන්න 4 ධන 3 කියන්නේ 7න් මේක හරහා ඕන වැඩි කරන්න 3යි. එතකොට එන්නේ 3 වරක් 3 9යි කියන්නේ. මේක හරහා වෝල්ට් 9යි. මේ ලක්ෂ්‍ය අපි Z කිව්වොත් මේ ලක්ෂ්‍යත් Z වයර් එක දිගේ යන්නේ. මේ ලක්ෂ්‍යය නම් මේ ලක්ෂ්‍යත් මේක හරහා 9 නම් මේක හරහා වෝල්ට් 9යි. ඒ මේ ලක්ෂ්‍යමයි මේ ලක්ෂ්‍යමයි. එහෙනම් දැන් අන්තිමට මෙයාට දාන්න Q සමානයි CV. එතන මයික්‍රෝෆැරඩ් 2යි. Q සමානයි CV, C කියන්නේ 2යි, V කියන්නේ 9යි. එතකොට එන්නේ වෝල්ට් 10. මයික්‍රෝකූලොම් 10. එතකොට ඔය කියන දෙකේ ගබඩා වෙන්නේ මයික්‍රෝකූලොම් 21යි මයික්‍රෝකූලොම් මෙතන 24 නෙමෙයි තියෙන්නේ 21 දීලා තියෙන්නේ. 21. එතකොට ගබඩා වෙන්නේ මෙතන 21. ගබඩා වෙන්නේ මයික්‍රෝකූලොම් 21යි මයික්‍රෝකූලොම් 18යි කියලා උත්තරේ වෙන්නේ 3යි. ඊළඟ 32 වෙනි ප්‍රශ්න හරි ලේසි එක ඩිස්කෂන් එකක් කරන්න තරම් දෙයක් නෑ. මෙන්න මේක විතරක් දැනුවත් වෙන්න. හැමතිස්සෙම වැඩි ආරෝපණයට උල් ස්වභාවයක් එන්නේ. උල් වලට ආරෝපණය වැඩි. ඊළඟට බල රේඛා අතර අනුපාතය ආරෝපණ අතර අනුපාතයට සමානයි. දැන් නැති ඇයි ලියන්න. බල රේඛා අතර අනුපාතය ආරෝපණ අතර අනුපාතයට සමානයි. The ratio between the electric lines is equal to the ratio of charges. දැන් බලන්න A වලින් පිට වෙනවා බල රේඛා ඊතල දාලා තියෙන ඒවා විතරයි බල රේඛා විදියට ගන්නෙ. A වලින් පිට වෙනවා බල රේඛා 4යි 8යි 16යි. බලන්න B අරන් තියෙන්නේ ඇතුළට අරන් තියෙන්නේ කීයද කියලා. ඇතුළට අරන් තියෙන්නේ 8යි. එතකොට A වලින් පිට වෙනවා 16ක්, B අරන් තියෙන්නේ 8යි. ආරෝපණ අතර අනුපාතය 16ට 8යි. දෙකට 1යි. කාට හරි අවශ්‍ය වුණොත්. ඊළඟට හැමතිස්සෙම අපේ උදාසීන ලක්ෂ්‍ය තියෙන්නේ කුඩා ආරෝපණයට ආසන්නෙන්. ඒ නිසා බීටා ආසන්නෙන් තමයි උදාසීන ලක්ෂ්‍ය තියෙන්නේ. බල රේඛා ඉවතට යන්නේ ධන ආරෝපණ වලින් පැමිණෙන ඍණ ආරෝපණ වලට. එතකොට A හරි යනවා. QB කියන එක්කෙනා විශාලයි QA ඒක වැරදි. ඊළඟට බලන්න B හරි යනවා. A වැරදි. B y ලක්ෂ්‍ය උදාසීන ලක්ෂයක් වෙන්න ඕනේ. ඊළඟට දැන් සමමිතික නම් අනිවාර්යෙන් දෙන්න යා කරන රේඛාවේ කුඩා ආරෝපණයට ආසන්නෙන් තියෙන්නේ. හොඳට මතක තියාගන්න ආරෝපණ දෙක අතර මැද උදාසීන ලක්ෂ්‍ය තියෙන්නේ ධන ඍණ නම් ආපහු කියන්නේ ධන නම් ඍණ නම් කිව්වේ එකම වර්ගයේ ආරෝපණ තියෙද්දි තමයි දෙන්න අතර උදාසීන ලක්ෂ්‍ය තියෙන්නේ. ධන ඍණ මේකේ තියෙන ධන ඍණ කියලා තේරෙනවා. එතකොට කුඩා ආරෝපණයට ආසන්නේ සමමිතික රේඛාවේ තියෙන්නේ. ඒ නිසා බීත් හරි සීත් හරි කියලා තේරෙනවා. x ලක්ෂ්‍ය උදාසීන ලක්ෂ්‍ය වෙන්න බෑ. උත්තරේ 5. ඊළඟට අපි යන් 33 වෙනි ප්‍රශ්නෙට. එතන එකම එක පාරක් කර්චොෆ් දාන්නයි තියෙන්නේ. ඔතන නම් අභ්‍යන්තර ප්‍රතිරෝධ නැති නිසා ඕගොල්ලෝ v සමාන ir දැම්මත් අහු වෙනවා. දන් නැති අය දැනට ලියන්න කර්චොෆ් කියන්නේ සිග්මා e සමානයි සිග්මා ir. ඔක්කොටම ඉස්සෙල්ලා කරන්නේ අපිට පරිපථයක් දුන්නාම මේ බලන්න අපිට දීලා තියෙන පරිපථය මේ විදිහයි. එතකොට මෙතනත් ප්‍රතිරෝධ තියෙනවා. ඊළඟට මෙතන බැටරි එකක් මේ විදිහට ආපහු මෙතන බැටරි එකක් මේ විදිහට ඊළඟට මේ දෙන්නගේ මැදින් ගිහිලා තියෙනවා තව පරිපථයක්. හරි. ඕක තමයි අපේ ගාන තියෙන්නේ. මේ ගාන හරිම ලේසි හදන්නවත් දෙයක් නැහැ. හැබැයි මෙන්න මේවා දැනුවත් වෙන්න. ගානේ අපිට I ලකුණු කරලා තියෙන මේ පැත්තට අපි හැම තිස්සෙම බැටරියක් දැක්කහම මේ ඍණාග්‍රේ ඉඳන් ධනාග්‍රේට හිතලා ඉන්න බැටරිය කොයි පැත්තට තිබ්බත් ඍණාග්‍රේ ඉඳන් ධනාග්‍රේ පැත්ත. ඔන්න ඔය පැත්තට ඔය ඊතලයේ පැත්තට ගියොත් විතරයි ඔය කියන බැටරියේ තියෙන වෝල්ටේජතාවයන් අපිට එකතු වෙන්නේ.
දැන් අපි දාන්නේ Kirchhoff කියලා සිග්මා E සමානයි සිග්මා R. ඒ කියන්නේ බැටරි වල තියෙන විද්‍යුත්ගාමක බලවල Vජ1 සමානයි IR ගුණිත වල Vජ1. අපි කැරකෙන පැත්තට තියෙන IR ගුණිත ධන අපි කැරකෙනකොට ඒ පැත්තට ඊතල තිබ්බොත් E ධන විරුද්ධව තිබ්බොත් T ඍණ. කරන්ට් එක කැරකෙන්නේ මේ පැත්තටනේ. I වල ගියානේ අපි මේ පැත්තට දානවා. ඉස්සෙල්ලා සිග්මා E ඉවර කරමු. සිග්මා E කියනකොට ධාරාවේ දිශාව වැදගත් නෑ. බැටරි වල ඊතල වල දිශාව විතරයි වැදගත්. එහෙනම් අපි මේ පැත්තට ලියමු. මේ බැටරි ඔක්කොම සර්ව සමයලු එකම වෝල්ටේජතාවයේ තියෙන E කියලා ගමු. එහෙනම් මේකෙන් අපි යන පැත්තට තියෙනවා ධන E, මේකෙන් තියෙනවා ඍණ E. ධන E ඍණ E. මේක ධන මේක ඍණ. මේක නැවත අපි යන පැත්තටමයි තියෙන්නේ. ආපෝ ධන E. මේක අපි කරගෙන පැත්ත ප්‍රතිවිරුද්ධව තියෙන නැවත ඍණ E. ඉතුරු ටික ආදන්නවත් දෙයක් නැහැ. මේ මුළු කෑල්ල බිඳුව. ප්‍රතිරෝධ තියෙන නිසා මේක බිඳු වෙන්න බෑ. මේ කෑල්ල බිඳු වෙනවා නම් දකුණු පැත්තත් බිඳු වෙන්න ඕනේ. ඒක නයි සමානයි. ඒ නිසා උත්තරේ වෙන්නේ පස්වෙනි උත්තරේ. 34. උදාහරණ මතක ඇති මම කිව්වා අර්ධ තරංග ඍජුකරණය පූර්ණ තරංග ඍජුකරණය ගැන වෙනමත් කියලා දෙනවා. මෙතනදිත් වෙනවාට පොඩ්ඩක් පැහැදිලි කරන්න. 34 තියෙන පූර්ණ තරංග ඍජුකරණය. හැමෝම නෝට් එක ලියා ගන්න මම මේ කියන විදිහට. දියෝඩ දෙකකින් හෝ හතරකින් පූර්ණ තරංග ඍජුකරණයක් කළ හැකියි. දියෝඩ දෙකකින් හෝ හතරකින් පූර්ණ තරංග ඍජුකරණයක් කළ හැකියි. එතකොට මේ තියෙන ට්‍රාන්ස්ෆෝමරයක්. ඒ ට්‍රාන්ස්ෆෝමරයක් තියෙන්නේ කියලා බලන්න දැන් අපි මේවා ගහන්නේ වෝල්ට් 230ට මේ තියෙන ප්ලග් එක ප්‍රත්‍යාවර්ත ධාරාව විතර වෝල්ට් 230ක් තියෙනවා. වෝල්ට් 230ට ඩයෝඩ් එකක් ගැහුවොත් ඩයෝඩ් එක පිච්චෙනවා. සාමාන්‍යයෙන් මතක තියාගන්න ඩයෝඩ් එකක් වෝල්ට් 10ක 12කදී පිච්චෙනවා. එතකොට බලන්න මේකේ Vout එක මනින්නේ කොහොමද කියලා. මෙන්න මෙතනින් තමයි Vout එක මනින්නේ. Vout ගන්න එක මෙතන. ඒ කියන්නේ ප්‍රතිදාන වෝල්ටේජ් දාගන්න මෙතන. මෙතන සම්බන්ධය දීලා තියෙනවා මේ විදිහට. හරි. දැන් බලන්න මෙන්න මේ x ලක්ෂ්‍ය ධන වුණා. ඔන්න මම කතා කරන්නේ x ධන වෙනවා. මේ D1 D2 කියන ඩයෝඩ්ස් දෙක D1 පෙර නැඹුරු වෙනවා. ඕගොල්ලන්ට මතකයි +2 ප්ලස් තිබ්බොත් ෆෝවර්ඩ් වෙනවා. දැන් ඩයෝඩ් එකේ ප්ලස් එක මේක මයිනස් එක මේක. ප්ලස් එක මේක මයිනස් එක. +2 ප්ලස් කනෙක්ට් වෙච්ච එක මෙයා ෆෝවර්ඩ් වෙනවා. මේකෙන් කරන්ට් එක යනවා මෙහෙම. මෙහෙම යනවා. මෙහෙම ගිහිල්ලා මේ දෙක සම්බන්ධ නැහැ. මේ හිතෙන්ට කරකිලා එනවා. හැබැයි මෙහෙම යනකොට මේක හරහා කරන්ට් එක යනකොට මේක දිගේ නෙමෙයි යන්නේ. මේ බලන්න මේ ඩයෝඩ් එක මෙතන ඩයෝඩ් එකක් තියෙනවා. හැමතිස්සෙම කරන්ට් එක කියන්නේ ධන. මේ ධන එකට වදින්නේ ඍණ. එතකොට මේක රිවර්ස් වෙනවා. මෙහෙන් කරන්ට් එක යන්නේ නැහැ. මෙතනින් කරන්ට් එක යනවා. ඇවිල්ලා මේක දිගේ ගිහිල්ලා මෙතනට යනවා. ඔන්න පළවෙනි එක. x ධන වෙනවා. එතකොට මෙහෙට යන්නේ නැහැ. මොකද මේ කරන්ට් එක කියන්නේ ධනමයි කොයි පැත්තෙන් ආවත් ඒ ධනට වදින්නේ ඍණ. ඒ නිසා මේක හරහා යන්නේ නැහැ. Vout එකක් තියෙනවා. ප්‍රත්‍යාවර්ත ධාරා Vout එක යනවා ඔන්න x ධන වෙනකොට එකක් තියෙනවා. ඊළඟට x ඍණ වෙනවා. මොකද මෙතනට එන්නේ ප්ලස් මයිනස් කියන ධාරාව. V x ඍණ වෙනකොට x ඍණ වෙනවා කියන කරන්ට් එක අනිත් පැත්තේ යනවා. හිතින් ඕනම් බැටරිය නිකන් මේ පැත්තට ගහගන්න x ඍණ වෙන්න. ඒ කරන්ට් එක මේ පැත්තේ යනවා. කරන්ට් එක මේ පැත්තෙන් ගිහිල්ලා මේ පැත්තෙන් ගිහිල්ලා මෙතනට යනවා. හැබැයි කරන්ට් එක කියන්නේ ප්ලස් කොහෙන් ආවත් ප්ලස් ඒක මෙයාට මයිනස් වෙනවා. මේකට වදින්නේ නැහැ. ආපහු මේක දිගේ ගිහිල්ලා මෙහාට. බලන්න. අවස්ථා දෙකේදීම මේ ප්‍රතිරෝධය හරහා ධාරා ගමන් කරන්නේ එකම පැත්ත. ඒක නිසා ඒ අවස්ථාවේ රිපල් එකක් වෙනවා. ඉතින් ඔක ප්ලස් මයිනස් කීකිය මාරු වෙවි යනකොට මේ රිපල් එක දිගට එනවා. ඒ නිසා ඕක තමයි පූර්ණ තරංග ඍජුකරණය. අර්ධ තරංග ඍජුකරණය කියන්නේ මේ යට තියෙන කැලේ නැති වෙන අවස්ථාව. මේක එහෙම වෙන්නේ නැහැ. බලන්න ඒක නිසා උත්තරේ 5. දැන් යන්නේ නම් 35 වෙනි එකට 35 බලන්න 35 වෙනි එකේ PT graph එකක් දීලා තියෙනවා. ඒ කියන්නේ පීඩනයයි උෂ්ණත්වයයි දීලා තියෙනවා. දැන් ලක්ෂ්‍ය දීලා තියෙනවා බලන්න A B C D කියලා. A B C D කියලා. මේක චක්‍රීය ක්‍රියාවලියක් කියලා තියෙනවා. මේ ගණන් හරිම ලේසි. බලා ගන්න. හැම තිස්සෙම වායුවකට තියෙන්නේ පීඩනයයි උෂ්ණත්වයයි පරිමාවයි කියලා තුනක්.
කවුරු හරි දෙන්නෙක් ගැන කතා කරද්දී අනිත් දෙන්න නියතයි. එක්කෝ කවුරු හරි නියත වුණොත් අනිත් දෙන්න ගැන සම්බන්ධ එනවා. උදාහරණයක් විදියට P නියත නම් මේ දෙන්න අනුලෝමයි. ඒ කියන්නේ චාර්ල්ස් කියනවා. ඊළඟට බැරි වෙලා හරි V නියත වුණොත් මේ P නියත වුණොත් V නියත වුණොත් එතකොට එන්නේ P අනුලෝමයි T මේ P දෙන නියමයි. ඊළඟට බැරි වෙලා හරි P නියත වුණොත් එතකොට එනවා P ප්‍රතිලෝමයි V මේ බොයිල් නියමයි. ඔතනින් තමයි ගණන් වලට යන්නේ. හැම දිනම පැහැදිලිව දාගන්න. හොද්දට මතක තියාගන්න. මූල ලක්ෂ්‍ය හරහා යන සරල රේඛාවක් ආවොත් y අක්ෂයේ x අක්ෂයට අනුලෝමයි. අනුලෝම වුණොත් මූල ලක්ෂ්‍ය හරහා යන්නත් ඕන. සරල රේඛාවක් එන්නත් ඕන. right. අපි දැන් බලමු මේකේ a b c d අඳගෙන යන විදිය. අපෙන් අහන්නේ ප්‍රස්ථාරයක vt ප්‍රස්ථාරයක් අදින්න. හරි. මෙතනට යන්න බලන්න මේකේ පීඩනයේ නියතයි. පීඩනයේ නියත නම් බලන්න v අනුලෝමයි t. මෙන්න මේකේ v අනුලෝමයි t. vt ප්‍රස්ථාරයක්. ඒ නිසා ඕගොල්ලෝ ab අඳින හැම වෙලාවකම මූල ලක්ෂ්‍ය හරහා යන පරිදි ab තියෙන්න ඕනේ. ඊළඟට බලන්න a to b යනකොට t වැඩි වෙලා t වැඩි වෙනකොට v වැඩි වෙන්න ඕනේ. එහෙනම් t වැඩි වෙනකොට v වැඩි වෙනවා. මේ පැත්තට යද්දි මේ ab වෙන්න ඕනේ. ඔන්න ඒ කියන්නේ. ඒ v අනුලෝමයි t ට නම් vt ප්‍රස්ථාරයේ මූල ලක්ෂ්‍ය හරහා යන්න තියෙන්නත් ඕනේ. a to b යනකොට හොඳට තේරෙනවා t වැඩි වෙනවා. t වැඩි වෙද්දි v වැඩි වෙනවා. දෙන්නම වැඩි වෙනවා මේ විදිහට යනවා. ab එලගන්න. ඊළඟට බලන්න ආපහු ඔය විදිහටම BC වලට යන්න. BC වල බලන්න T නියතයි. BC වල T නියතයි. T නියතයි කියන්නේ උෂ්ණත්වය නියතයි. ඒ කියන්නේ බොයිල් නියතයි. එහෙනම් B to C යද්දී පීඩනය අඩු වෙනවා. එහෙනම් පරිමාව වැඩි වෙනවා. T නියත වෙන්න ඕනේ. නියත නම් නියත අක්ෂයට ලම්බව යන්න. මෙන්න B to C. ඇයි B to C යනකොට පීඩනය අඩු වෙනවා. මේ බලන්න මේ පීඩන අක්ෂය B to C යද්දී පීඩනය අඩු වෙනවා. පීඩනය අඩු වෙද්දී පරිමාව වැඩි වෙනවා. හැබැයි උෂ්ණත්වය නියතයි. එහෙනම් B to C යද්දී උෂ්ණත්වය නියතයි. උෂ්ණත්ව අක්ෂයට ලම්බව. හැබැයි පීඩනය අඩු වෙද්දී පරිමාව වැඩි වෙනවා. B to C එක. then C to D. C to D යනකොට නැවත බලන්න. නැවත මේකේ පීඩනය නියතයි. මේ පීඩනය නියතයි කියන්නේ V අනුලෝමයි T. එයි මේකේ පීඩනය නියතයි. V අනුලෝමයි T කියන්නේ නැවත එන අනුසාර රේඛාවක් මූල ලක්ෂ්‍ය ආයන් ආපහු මේ කරා යන්න. මෙන්න CD. ආපහු DA ඕනම් චෙක් කරන්න. D to A යනකොට පීඩනය වැඩි වෙනකොට පරිමාව අඩු වෙනවා. ඒ නිසා උත්තරේ වෙන්නේ පස්වෙනි උත්තරේ. ඊළඟට 36 වෙනි ප්‍රශ්නෙට යන්න. 36 වෙනි ප්‍රශ්නේ කරන්න ඉස්සෙල්ලා ලියන්න මීටර් සේතුවේ මූලධර්මයේ වින්ස්ටන් පරිපථයයි. The principle of Winston bridge. The principle of meter bridge is Winston bridge. meter සේතුවේ මූලධර්මයේ වින්ස්ටන් පරිපථයයි. ඕගොල්ලන්ට වින්ස්ටන් පරිපථ මූලධර්මයේ මම මේ ඉස්සෙල්ලත් පැහැදිලි කෙරුවා. මේක දාරිච්චක වලටත් තියෙනවා ප්‍රතිරෝධ වලටත් තියෙනවා කියලා. R1 R2 R3 R4 මේක R5. මේක A නම් මේක B නම් මේක X නම් මේක Y නම් මූලධර්මයේ තමයි R1 බෙදීම R2 සමානයි R3 බෙදීම R4 වුණොත් නම් Vx සමානයි Vy. Vx සමානයි Vy කියන්නේ මේ දෙකේ විභවය සමානයි. එතකොට මේකේ කරන්ට් එකක් යන්නේ නැහැ. විභව සමාන නම් කරන්ට් යන්නේ නැහැ. විභව අන්තරයක් තිබ්බොත් විතරයි කරන්ට් එක යන්නේ. වැඩි විභින්නම් අඩු විභවයට දැන් මේක හරහා කරන්ට් එක යන්නේ. ඒතර ආර්පා පරිපථයෙන් ඉවත් කරනවා. ඔක තමයි මූලධර්ම. මේක ඉවත් කරපුවාම R1 R3 ශ්‍රේණිගතයි R2 R4 ශ්‍රේණිගතයි ඒ දෙක සමාන්තරයි. එහෙම නැත්නම් මෙතනට කම්බි කැලලක් ගවුවොත් R1 R2 සමාන්තරගතයි R3 R4 සමාන්තරගතයි ඒ දෙක ශ්‍රේණිගතයි කියලා හදන්නත් පුළුවන්. ඕක තමයි මූලධර්ම. ඔය මූලධර්මයේ තමයි ඔය මීටර් සේතුවේ ක්‍රියාත්මක වෙන්නේ. දැන් මම මේ අදින්නේ මීටර් සේතුව මේකේ ප්‍රතිරෝධ දෙක දීලා තියෙනවා බලන්න. මේක මීටරයක් විතර කම්බිය දිගයි. මේ කම්බිය දිගේ ගැලනෝමීටරයක් තියෙනවා. එතකොට කම්බියට ප්‍රතිරෝධයක් තියෙනවා. දැන් ඔය සන්තුලන අවස්ථාව කියන්නේ
අපි මේ පැත්ත L කියලා ගත්තොත් මෙන්න මේ කම්බියේ දිග A to B දිග සෙන්ටිමීටර් 100යි. ඔය මැනලා තියෙන සෙන්ටිමීටර වලින් මතක තියාගන්න. හැබැයි ඕන වෙලාවක ප්‍රතිරෝධය දිගට සමානුපාතිකයි. එතකොට මේ R1 නම් මේ R2 නම් R1 බෙදීම R2 සමාන L බෙදීම 100 නේ. ඒකට හේතුව ඕන වෙලාවක R1 ලෝමයි L. ඒකෙන්නේ R සමානයි මූලික සමීකරණයක් තියෙනවා R සමානයි ρ L බෙදීමේ කියලා. ρ කියන ප්‍රතිරෝධකතාවයේ ඒ ශේෂ්ඨ ඵලය R ට අනුව. ඒ නිසා දැන් ඔයගොල්ලන්ට තේරෙනවා මේ මූල ධර්මය ගන්නකොට කෙනෙකුට ඕන නම් මෙහෙම ලියන්නත් පුළුවන්. R1 බෙදීම R3 සමාන R2 බෙදීම R4. ඒක මේකෙන් හැදෙන්නේ. මේක මෙතනට දාන්න මේක. එහෙනම් අපිට ලියන්න පුළුවන් R1 ට දීලා තියෙන්නේ බලන්න 10යි. R2 ට අගයක් නෑ R2 වලගේ තමයි අහන්නේ. මේ පැත්ත 40යි. මේ පැත්ත 40 වුණොත් මේ පැත්ත 60යි. සෙන්ටිමීටර 100යි මේ කම්බිය දිග. එහෙනම් 10 බෙදීම R2 සමානයි 40 බෙදීම 60යි. එතන බද කපන්න. ඒ නිසා R2 වලට උත්තරයක් එනවා 10 වරක් 6 60යි 64න් බෙදලා 15. ඒ නිසා උත්තරේ එන්නේ පස්වෙනි උත්තරේ. ඊළඟට 37 වෙනි ප්‍රශ්නෙට යන්න 37 වෙනි ප්‍රශ්නෙට යන්න බලන්න 37 වෙනි ප්‍රශ්නේදී හොඳට මතක තියාගන්න දැන් අපිට මේ දීලා තියෙන්නේ බයොමෙට්‍රික් ස්ට්‍රිප් එක කියන එක ද්විලෝහ පටිය. ඒකේ බලන්න මොන දුරවල් මාන නැහැටි කියන්න. ඉස්සෙල්ලා ලියන්න මූල ධර්මයේ අරේ ලෙස කියන්නේ ද්විලෝහ පටිය නැමුණු පසු අරේ ලෙස සලකන්නේ ද්විලෝහ පටිය නැමුණු පසු අරය ලෙස සලකන්නේ එක් ලෝහ පටි වල මැදයටයි. එක් ලෝහ පටි වල මැදයටයි. මධ්‍ය රේඛාවට. හරි. දැන් මේකේ බලන්න උඩ තියෙන එක්කෙනාගේ උෂ්ණත්ව ප්‍රතිරෝධ සමගුණිකයේ වැඩි යට තියෙන එක්කෙනාට වඩා එතකොට උඩ තියෙන එක්කෙනා දිගේ වැඩි වෙන්නත් ඕනේ යට තියෙන එක්කෙනා දිගේ අඩු වෙන්නත් ඕනේ. හැබැයි මේවා එකට තියලා පාස් කරලා තියෙන ඒක නිසා කවුරුත් ඉස්සරහට ප්‍රසාරණය වෙන්න බෑ. එතකොට වෙන්න පුළුවන් එකම දේ තමයි නැමෙන එක. එතකොට මුතට මතක තියාගන්න ඔය R කියලා මනින්නේ හරියට මේක ප්‍රසාරණය වුණාට පස්සේ මෙන්න මේ කේන්ද්‍රේ ඉඳලා ද්විලෝහ පටිය මැදට මෙතන තමයි R කියන්නේ. යට තියෙන B ලෝහ පටියට දුර ගත්තොත් අරේ කීයද කියලා ගත්තොත් දැන් මේකේ ඝනකම දීලා තියෙනවා D කියලා. එතකොට මේ කොටසක් වෙන්නේ D බෙදීම 2යි භාගයක් වෙන්නේ. මේක D බෙදීම. එතකොට හොඳට මතක තියාගන්න මම යට ලෝහයේ කියන්නේ B ලෝහ පටිය විතරක් ගත්තොත් මේක අරේ කියලා ගන්න ඕනේ R ඍණ D බෙදීම 2යි. මොකද මෙතන ඉඳලා මෙතනට නේ මේ D බෙදීම 2 අඩු වෙන්නේ. එතකොට උඩ ලෝහ පටිය කියලා ගත්තොත් එයාගේ අරේ කියලා ගන්න ඕනේ R ධන D බෙදීම 2යි. ඇයි මේ ටිකක් D බෙදීම 2යි. ඒක නිසා දැන් වෙන්නේ බලන්න මම මේ ලකුණු කරපු එක අයින් කරන්නම් ලේසියට මේ කැරකුණු කෝණය මම ඇල්ෆා කියලා කියනවා. ඕගොල්ලෝ දන්නවා ඡාපයක දිග ලියන්නේ මේක R නම් මේක θ නම් මේ ඡාපයේ දිග ලියන්නේ R θ කියලා. මම θ දාන්නේ තාපයේදී ඇල්ෆා කියලා ගන්නම්. එහෙනම් මේක ඇල්ෆා වුණොත් අපි ලියන්නේ R ඇල්ෆා කියලා. හරි. දැන් අපි පළවෙනි එකේ මම ඒ ලෝහයට ලියන්නම් R ඇල්ෆා කියන්නේ මොකක්ද කියලා. එතකොට පටල ගන්න එපා. මේ ඇල්ෆා කිව්වේ උෂ්ණත්ව ප්‍රතිරෝධ සංගුණකයෙන් නෙමෙයි ඇල්ෆා කිව්වේ මේ කැරකිලා තියෙන කෝණය. එහෙනම් ඕනම අවස්ථාවකදී L දෙක ලියන්න පුළුවන් L එක වරක් එක දන ඇල්ෆා θ කියලා ඒ ලෝහයට ලියමු. දෙවෙනි අවස්ථාවේදී කියන්නේ L නෝට් වරක් මුල් දිගේ L නෝට් කියලා ගමු මේ හැම එකම. L නෝට් වරක් එක දන ඇල්ෆා A θ. ඔන්න දෙවෙනි අවස්ථාවේදී මේකේ දිග. ද්විලෝහ පටි කම්බිය දිග. හැබැයි R කියලා ගන්න බෑ. ඒ කම්බියට දානවා නම් හොඳට තේරෙනවා
R ධන D බෙදීම දෙකක් දාන්න ඕනේ. මෙන්න වගේ B ට දාමු. B කම්බියේ දිග ඔය වගේ R ඍණ D බෙදීම දෙකයි. මේ කම්බියේ දිග දැන් පිලෝහේ වරක් ඇල්ෆා සමානයි L0 1 ධන ඇල්ෆා B θ. මේ දෙක බෙදන්න L0 ඇල්ෆා ඇල්ෆා කැපෙනවා. මේ ඇල්ෆා කිව්වේ කෝණය. කැරකිච්ච කෝණය රේඛීය ප්‍රසාර සංගුණ කියන්නේ මේ මෙන්න රේඛීය ප්‍රසාර සංගුණ. එතන R ධන D බෙදීම දෙක හරස් ගුණ කරන්න 1 ධන ඇල්ෆා බීටා t වලින් වැඩි වෙන්න ඕන. අනිත් පැත්ත R න D බෙදීම දෙක 1 ධන ඇල්ෆා t වලින් වැඩි වෙන්න ඕන. හැබැයි ඔය උත්තරේම දෙවෙනි උත්තරේ තියෙනවා. ඒක නිසා 37 උත්තරේ දෙකත් හරි පහත් හරි. එකම උත්තරේ තියෙන හරස් ගුණ වෙලයි වැඩි වෙලා තියෙන්නේ. ඒක අර printing mistake එකක් වුණාට තියෙන විදියට දෙවෙනි උත්තරේ තමයි උත්තරේ. ඒක පස්වෙනි උත්තරෙත් ඒක වෙනවා හරස් ගුණ කරලා ගත්තා. ඒ නිසා උත්තරේ වෙන්නේ දෙවෙනි එකයි පස්වෙනි එකයි. හරි. ඊළඟ 38 වෙනි ගාන. 38 වෙනි ගාන නම් හදන්න දෙයක් නැහැ. ඒක නිකන් ලියාගන්න ඉතාංගයක් දැනගන්නයි තියෙන්නේ. ඉස්සෙල්ලා ලියන්න මම මේ කියන්නේ. හැමෝම ලියාගන්න. දැන් ප්‍රවේගයි වර්තනාංකයි සම්බන්ධ වෙන්නේ පේන විදිය ගන්න ඕන නම් පේන ප්‍රවේග මේ සමීකරණේ n1 v1 සමාන n2 v2. වාතයෙන් දන්නවා නම් වාතයේ වර්තනාංක 1යි වාතයේ ප්‍රවේගය මෙතන තියෙනවා. ජලයට ගියාම ප්‍රවේගය මෙතනට තියෙනවා. ජලයේ වර්තනාංකය කියලා 4 බෙදුණු 3 කියලා තියෙනවා. ඒ වුණාට වැඩේ දැන් මේ තල දර්පණයක් චලනය වෙනවා. මෙන්න මෙහෙම තල දර්පණයේ නිශ්චලව තියලා වස්තුවක් v වේගයෙන් චලනය කෙරුවොත් ප්‍රවේග අතරානුපාත විස්ථාපන අතරානුපාත සමානයි. මෙයා x දුරක් ආවොත් මෙතන තියෙන ප්‍රතිබිම්බය මෙයාත් x දුරක් එනවා. ඒ නිසා තල දර්පණයේ නිශ්චලව තියලා වස්තුව v ප්‍රවේගයෙන් චලනය කෙරුවොත් ප්‍රතිබිම්බයක් v දුරින් එනවා. දෙවෙනි අවස්ථාව වස්තුව නිශ්චලව තියලා තල දර්පණයේ v ප්‍රවේගයෙන් චලනය කෙරුවොත් මෙතන තියෙන ප්‍රතිබිම්බය හරියටම 2v වලින් එනවා මෙහා. ඕක විතරයි ගන්න දැනගන්න තියෙන්නේ. ඕනනම් ඔයගොල්ලෝ විස්ථාපන අරගෙන දුරවල් අරගෙන පොඩ හදලා බලන්න. පොඩ්ඩක් කියන්නේ මෙතන දුරයි මේ දුරයි සමානයි. දෙපැත්ත කාලය බෙදලා විතර ප්‍රවේගිනවා. මේක තියෙන කරලා බලන්න. ලියන්න. තල දර්පණ x දුරක් චලනය කරන්නේ. ඒතර ප්‍රතිබිම්බයක් මෙහාට x දුරක් ඇදිලා එන්න ඕනේ. හැබැයි තල දර්පණ මෙහාට යනකොට මේක ඇදෙනකොට ප්‍රතිබිම්බයක් ආයෙ තල දුරක් එන්න ඕනේ කියලා එයි. මෙන්න මේක විතරක් ලියන්න. ලියන්න. තල දර්පණය නිශ්චලව තබා වස්තුව v වලින් චලනය කරන විට තල දර්පණය නිශ්චලව තබා වස්තුව v වලින් චලනය කරන විට ප්‍රතිබිම්බයද v වේගෙන්ම වස්තුව චලනය වෙන දිශාවට ප්‍රතිවිරුද්ධව චලනය වේ. ඊළඟ ලියන්න දෙවෙනි එක වස්තුව නිශ්චලව තබා තල දර්පණයේ v වේගයෙන් චලනය කරන විට ප්‍රතිබිම්බය 2v වේගයෙන් තල දර්පණයේ චලිත දිශාවටම චලනය වේ. හරි. ඊළඟට යන්න අපි 39 වෙනි ප්‍රශ්නෙට. ඔය 39 වෙනි ප්‍රශ්නේ උත්තරේ අර යට 24 කැලලක් එනවා. ඔය හතරවෙනි උත්තරේ 6 නෙවෙයි 24 බලන්න. ගාන කියන්නේ මෙහෙමයි. වස්තුවක් තියෙනවා, වස්තුවට බලක් තියෙනවා, උඩුකුරු තෙරපුමක් තියෙනවා. මේ වස්තුව නිශ්චලව තියලා තියෙන උඩට තියෙන විද්‍යුත් ක්ෂේත්‍රයකින් කවුරුත් දන්නවා E සමාන F බෙදීම Q. එහෙනම් විද්‍යුත් ක්ෂේත්‍රයෙන් සපයන බලය කියන්නේ Q. එහෙනම් මේ බලය කියන්නේ Q. ගාන කියනවා විද්‍යුත් ක්ෂේත්‍රය ඊළඟට දීලා තියෙනවා. විද්‍යුත් ක්ෂේත්‍රයේ තියෙන පැත්තරමයි ධන ආරෝපණයක් මත බලය තියෙන්නේ. මේක ඍණාරෝපණයක් කියන්නේ Q කියලා තියෙන එක ධන ආරෝපණය. දැන් බලන්න මේ තමගෝලය ගානේ තියෙන තෙල්වල සමතුලිතව තියෙනවා. එතකොට දුස්සාවිතා බලය නැහැ. මොකද දුස්සාවිතා බලයේ සමීකරණය 6යි ඊටයි නේ. ගෝලාකාර වස්තු ප්‍රවේගයක් නැත්තම් දුස්සාවිතා බලයක් දිනුවා. ඒ නිසා දුස්සාවිතා බලය මේකට නැහැ. සමතුලිතව නැති. එහෙනම් ඉහළට බල u ධන q e සමාන වෙන්න ඕනේ mg. එහෙනම් බලන්න q e සමානයි mg u කියලා එන්නේ. ස්කන්ධය කියන්නේ ඝනත්වය වැඩි කිරීම පරිමාව වස්තුවේ ඝනත්වය වස්තුව කියලා දාන පරිමාවක් u කියන්නේ v ρ g av මයි සම්පූර්ණයෙන් ගිලුනහම
ගිලුණු පරිමාවයි විස්ථාපිත තරල පරිමාවයි සමාන. v rho හැබැයි මෙතන ඉන්නේ v rho ද්‍රව්‍යවරක් g. v g එළියට ගන්න. බලන්න වස්තුවේ ඝනත්වය දීලා තියෙන ඒගොල්ලෝ rho c කියලා ද්‍රව්‍ය ඝනත්වය rho oil කියලා. rho c ඍණ rho oil කියලා ඉන්නේ. QE අපෙන් අහන්නේ Q වල උත්තරේ. එහෙනම් අන්තිමට Q ලියන්න පුළුවන් බලන්න. ගෝලයක පරිමාව 3න් 4යි 5r ගන්නේ 3න් 4යි 5 විස්කම්භය දීලා තියෙන්නේ d බෙදීම d කියලා. එහෙනම් d බෙදීම දෙක ගන්න ආරයට. ගෝලයේ විස්කම්භය d කියලා දීලා තියෙනවා. හොඳට පැහැදිලි. ඒකේ ගන්නේ v වරක් g rho c ඍණ rho බෙදීම මේ ඊට මෙතනට යනවා. එතකොට හොඳට පැහැදිලි. උඩට එනවා 4යි බලන්න. උඩට එනවා බලන්න 5 d ඝනය g rho c ඍණ rho ඒක හරියි. 5 d ඝනය rho c ඍණ rho පරක් g. යටට එනවා බලන්න. මෙතනින් එනවා දෙකේ ඝනයක්. දෙකේ ඝනය කිව්වේ 8යි. නෑ එතකොට 6 තමයි ඉන්නේ හරියි. 24 එන්න ඕනේ නෑ. උත්තරේ දීලා තියෙන එකම තමයි හරි. උත්තරේ 4 වෙනි එක. මෙතනින් එනවා 8ක් දෙකේ ගානේ 8යි 4ට කැපෙනවා 2යි 3 වරක් 2 6යි කියලා එන්නේ. ඒතර බලන්න උත්තරේ ඉන්නේ 4 වෙනි එක. දැන් සමතුලිත නොවුනා නම් මේකට ශ්‍රාවිතා බලය 6 ඊට එවි එනවා. මේක එහාට මෙහාට කොහේ හරි යන්න ගියා නම්. හරි. එතකොට බලන්න 40 වෙනි එකේ උත්තරේ 40 වෙනි එකේ උත්තරේ 40 වෙනි ප්‍රශ්නයට යමු. 40 වෙනි ප්‍රශ්නේ හරි ලේසි. ගාන හදන්න ඉස්සෙල්ලා මම මේ කියන එක ලියන්නේ. PV ප්‍රස්ථාරයක චක්‍රීය ක්‍රියාවලියක් දී ඇතනම් PV ප්‍රස්ථාරයකට චක්‍රීය ක්‍රියාවලියක් දී ඇතනම් when there is a cycle process in the PV graph delta u පදවල එකතුව the sum of delta u terms delta u පදවල එකතුව ශුන්‍ය වේ. ඊළඟට මතක තියාගන්න දන්නේ නැත්නම් කියන පරිමාවක්ෂයට ලම්බකව පවතින රේඛාවල delta w බිඳුව. ඒ කියන්නේ පරිමාව වෙනස් වෙන්නේ නැහැ. පරිමාවක්ෂයට ලම්බක නම් when the graph perpendicular to the volume axis delta w 0 කාර්ය බිඳුව. දැන් මෙන්න මේ පරිමාවක්ෂයට ලම්බකයේ delta w 0. ඉස්සල්ලාම ගාන හදන්න මම කියන නිසා මෙන්න මේ සිරස් රේඛාවක් දැක්කොත් පරිමාවක්ෂයට ඒක දිගයි. එහෙනම් අපි BC මාර්ගයට දාමු. delta q සමානයි delta u plus delta w. delta u කිව්වේ අභ්‍යන්තර ශක්ති වෙනස. difference of internal energy අභ්‍යන්තර ශක්ති වෙනස. delta w කාර්ය ප්‍රමාණය work. delta q තාප ප්‍රමාණය amount of heat. හරි. දැන් අපි දාන්නේ BC රේඛාව දිගේ. එහෙනම් මේ හැම තැනටම BC කියලා එකක් එනවා. මේක delta w 0 පරිමාවක්ෂයට ලම්බක බලන්න BC මාර්ගය ඔස්සේ අපිට තාප ප්‍රමාණය දීලා තියෙනවා 50ක් කියලා. ඒකම හොඳට පරිස්සම් වෙන්න උඩට යන රේඛාවල දකුණට යන රේඛාවල මේ ටර්ම්ස් ඔක්කොම ප්ලස් වමට යනවා නම් පහළට එනවා නම් මේ ටර්ම්ස් තුනේම මේ පද තුනේම අගයන් මයිනස්. උඩට දකුණට ප්ලස් වමට පහළට මයිනස්. දැන් BC යන්නේ උඩට ඒක නිසා මෙතන දාන්නේ ධන 50. එහෙනම් delta u BC ධන 50. හැබැයි මේක චක්‍රීය ක්‍රියාවලියක්. එහෙනම් AB ධන BC ධන CA. මොන පදවල එකතුවද බිඳුව වෙන්නේ? delta u පදවල එකතුව. එහෙනම් මේ හැම එකක්ම delta u පදවල තමයි එකතුව මේ දාන්නේ. ඕක 0. එහෙනම් delta u BC කියන්නේ ධන 50යි. delta u CA අපි දන්නේ delta u CA දීලා තියෙනවා බලන්න. පටන් ගද්දිම කියනවා දෙවෙනි CA ක්‍රියාවලිය ඔස්සේ අභ්‍යන්තර ශක්ති වෙනස 200යි. හැබැයි කවුරු හරි මෙතන ධන 200 දාපු ගමන් වැරදි. මං කිව්වා උඩට යනකොට ප්ලස් දකුණට යනකොට ප්ලස් එහෙමනම් වමට එනකොට මයිනස් පහළට එනකොට මයිනස්. බලන්න CA වමටත් ඇවිල්ලා පහළටත් ඇවිල්ලා මේක කොහොමත් මයිනස්. අන්න එහෙනම් delta u AB හම්බ වෙනවා. දැන් delta u AB බලන්න. එහා පැත්තට ගියාම ධන 150ක් කියලා එනවා.
joules. delta U AB හරි. දැන් අපෙන් ගානේ අහන්නේ AB මාර්ගයේ ඔස්සේ තාප ප්‍රමාණය. එහෙනම් දැන් AB මාර්ගයට දාන්න delta Q සමානයි delta U delta W. කාටද දාන්නේ? AB කියන මාර්ගයට. පැටලෙන්නේ නැති වෙන්නේ හැමතිස්සෙම ඕගොල්ලෝ මේ අකුරු දාන්න පුරුදු වෙන්න. එතකොට පැටලෙන්නේ නැහැ. ඊට පස්සේ චෙක් කරන්න උඩට ගියාම ප්ලස් අගයන් පහළට ආපුවම මයිනස් අගයන් දකුණට ප්ලස් වමට මයිනස් ඒවා තියනවාද බලමු. තාප ප්‍රමාණය delta U AB 150 කියලා දානවා අපි හොයාගත්තා. delta W AB delta W AB ගානේ දීලා තියෙනවා බලන්න. AB ඔස්සේ කාර්ය ප්‍රමාණය 20යි. මොන 20 දාන්නේ ධන 20 දෙක 20 කියලා බලන්න. AB දකුණටත් යනවා ඉහළටත් යනවා. ඉහළට ගියොත් ප්ලස් දකුණට ගියොත් ප්ලස් දෙකටම ගිහලා නම් මේක ප්ලස්. උත්තරේ 170. මෙන්න තාප ප්‍රමාණය AB මාර්ගය ඔස්සේ 170. ඒ නිසා බලන්න 40 වෙනි ගානේ උත්තරේ වෙන්නේ දෙවැනි උත්තරේ. ඔතන පොඩ්ඩක් හැමෝම ලියා ගන්න. චක්‍රීය ක්‍රියා PV ප්‍රස්ථාර වල චක්‍රීය ක්‍රියාවලියක් ඇතනම් ඩෙල්ටා U පදවල එකතුව ශුන්‍යයි. දෙවෙනි එක ලියා ගන්න. පරිමාවක්ෂයට ලම්බක රේඛ ඇතනම් පළමුව එම රේඛාව දිගේ තාප ගති විද්‍යාවේ පළමුව නියමය යොදන්න. Use first law of thermodynamics along the perpendicular line to the volume axis. First, පළමුව පරිමාවක්ෂයට ලම්බක රේඛාව දිගේ සමීකරණය දාන්න. ඕක දාපු ගාම උත්තර හම්බ වෙනවා. එකට හේතුව ඒක delta W 0. යන්න මේට delta W 0. Here delta W becomes 0. එතකොට 40 වෙනි එකේ උත්තරේ වෙන්නේ 2. 40 වෙනි එකේ උත්තරේ වෙන්නේ 2.